අපි ආව පොඩ්ඩක් ඇවිදින්න. මේ ඉන්නේ කැෂ්කයිස් වල. කැෂ්කයිස් කියන්නේ ඉතින් ගොඩක්ම මේ ටුවරිස්ලා ගැවසෙන තැනන්නේ. ඉතින් පොඩ්ඩක් බීච් එක පැත්තට ඇවිදින්න යන්න හදන්නේ දැන්. ඔයාලා මගේ වීඩියෝ බලලා තියෙනවා නම් දන්නවනේ කැෂ්කයිස් කියන්නේ මේ රටේ තියෙන මිල අධිකම ප්‍රදේශය. ගෙවල් ගන්න ගියත් මිල අධිකම ප්‍රදේශය. ලංකාවේ ටේස්ට් එකට ගැලපෙන්න කන්න පොඩ්ඩක් එහෙම ඕනනම් මෙතන තියෙනවා ඉන්දියන් රෙස්ටුරන්ට්. මේ හරිය ඉතින් හැම දිගටම තියෙන ඉතින් රෙස්ටුරන්ට් සොයිනියා ෂොප් අරමේව තමයි. මසාජ් පාලර් එකක් තියෙනවා. අන්න මසාජ් එකක් දාන්න නම් මරු අප. අද කයිලුත් යනවා පිත් එක්ක. Aqui sorri, você arriva em casa, sola semeni, praia de Chilanka, sola semeni, praia de Chilanka. හොටෙල් බායා තියෙන කැෂ්කයිස් වල තියෙන හොඳ ප්‍රසිද්ධ හෝටලයක්. ඉතින් ඔයාලා මේ රටට ආවට පස්සේ රස්සාවක් හොයාගන්නවා නම් මේ රස්සාවක් හොයාගන්න හොඳම දේවල් තමයි මේ හොස්පිටැලිටි ෆීල්ඩ් එක. විශේෂයෙන්ම සමහර එක කිට්ටු වෙනකොට මේවැය ගොඩක් ජොබ්ස් ඕපන් වෙනවා. විශේෂයෙන් ඔයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් හොටෙල් ෆීල්ඩ් එකේ ෂෙෆ් කෙනෙක් විදියට, වේටර් කෙනෙක් විදියට, හවුස් කීපින් මේ ඕනි මෙහෙකින් ඔයාලට ජොබ් එකක් හොයාගන්න පුළුවන්. ඉතින් ඒවත් තියෙනවා ගොඩක්ම මේ කැෂ්කයිස් ඒරියා එකේ ගොඩක් මොකෝ රෙස්ටුරන්ට් අරමේව තියෙන හින්දා. ඒ වගේම මේ ඔයාලා මේ රටට ආවට පස්සේ ජොබ් එකක් හොයාගන්නකොට පොඩ්ඩක් ඔය කෝස් ලයින් එකේ මේ බීච් සයිඩ් එකේ පොඩ්ඩක් ඇවිදින්න. ඇවිදලා රෙස්ටුරන්ට් තියෙනවා සෑහෙන්න. ලිස්බන්, පෝර්ටෝ ඔය හැම තැනම වගේ වුණත් රෙස්ටුරන්ට් තියෙනවා සෑහෙන්න. ඒ රෙස්ටුරන්ට් වලින් ජොබ් එකක් හොයාගන්න එක එච්චර අමාරු කාර්යයක් නෙවෙයි. මේ ඔයාලා පොඩ්ඩක් ඇවිද්දොත්. ඉතින් මේ මුලින්ම හම්බෙන ජොබ් එක කරන්න. ඊට පස්සේ මීට වගේ වැඩ පෙන්නලා ඉතින් ගේම ගහගන්න. කොහොමද බයික් එක? නිවාඩු පාඩුවේ මේ වගේ තැනකට ඇවිල්ලා පොඩ්ඩක් ඇවිදලා ඕන්නම් බියර් එකක් වයින් එකක් අරගෙන ඇවිල්ලා ඉඳගෙන බීලා නිදහසේ ඉතින් සැහැල්ලුවෙන් ජීවිතය ගෙවන්න. රස්සාවම කරන්න ලෑස්ති වෙන්න එපා. මෙහි ආවට පස්සේ හම්බ කරනවා කියලා ජීවිතෙත් විඳින්න පුරුදු වෙන්න. රස්සාවම නෙවෙයිනේ හැමදේම. හිමිට රස්සාවෙත් උඩට යන ගම. මේ තියෙන්නේ පොලිසිය. ඉතින් වැරදි කරන්නේ නැත්නම් ඉතින් මේ රටට ආවට පස්සේ ඔය වාහන වල යන්න වෙන්නේ නැහැ.
කොයි රටට ගියත් තමන්ගේ පාඩුවේ තමන්ගේ රස්සාව කරගෙන තමන් කරන වැඩේ කරගෙන තමන් කරන බිස්නස් එක කරගෙන සාධාරණ නීත්‍යානුකූලව ජීවත් වෙනවා. ගොඩක්ම ගෘහ නිර්මාණ ශිල්ප මේ හරිය තියෙන්නේ ගොඩක්ම පරණ විදිහට. මේ පරණ තමයි ඉතින් පරණ විදිහට තියෙන්නේ. මේ ඒවා තමයි පොඩ්ඩක් ඔය මේ රිනෝවේට් කරලා ෂොප් වල රෙස්ටුරන්ට් වල තියෙන මෙහෙ ඉතින් ගොඩක්ම තියෙන රෙස්ටුරන්ට්ම තමයි. හැම තැනකම බලුවොත් රෙස්ටුරන්ට්ම තමයි වටේ. වයින් බාර්, රෙස්ටුරන්ට්, ස්මෝල් ක්ලබ් මේ වගේ දේවල් තමයි හැම තැනම වගේ තියෙන්නේ ඉතින්. නීතියට ගරු කරන විදිහ. එහෙම පාරවල් එහෙම පයින්නේ අර ලංකාවේ වගේ හතර වටින්ම පාර පයින්නේ හරියට තමන්ගේ වෙලාව ආවට පස්සේ කලර් ලයිට් එක වැටෙනට පස්සේ තමයි. පොඩි මෙඩිකෝ රවුන්ඩ් එකක්. පොඩි එක්කන් ආවම් පොඩ්ඩක් යන්න එන්න. කැනබිස් ස්ටෝර් එක. තියෙනවා කැස්කයිස් බීච් එක. නැත්තම් ඇවිදගෙන රෙස්ටුරන්ට් ඕන රෙස්ටුරන්ට් බොන්න ඕනම් බොන්න කන්න ඕනම් කන්න ඕනිම දෙයකට මිනිස්සු නිදහසේ තමන්ගේ ජීවිතේ විඳිනවා. Guys, free Wi-Fi.
මෙතනට ආවනම් ට්‍රේන් එක ගත්තා. කියන්නේ කැෂ්කයිස් වල ට්‍රේන් ටිකටින් ඔෆිස් එක. ට්‍රේන් එකට ටිකට් ගන්න ඕන නම් මෙතනින් ගන්න ඕනේ. මෙතනින් අරගෙන ට්‍රේන් එක ගත්ත හැකි. එහෙම නැත්නම් බස් කාඩ් එක ගන්න, මන්ත්ලි කාඩ් එක ගන්න, ඒ ඔක්කොම ගන්න පුළුවන් මෙතන. මේක තමයි කැෂ්කයිස්. ඔයාලා ආවොත් ගාලෙට මේ කැෂ්කයිස් වලට ඇවිල්ලා යන්න අනිවාර්යයෙන් ඇවිල්ලා යන්නවත් බලන්න ලස්සන බීච් තියෙනවා, ලස්සන කන්ටෙන්ට් තියෙනවා බලන්න. බීච් එකයි ඉඳලා එහෙනම් ඉතින් අදටත් මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න. ආයෙමත් පෘතුගාලේ අලුත් තැනක ඉඳන් ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් එනකම් මං නවතින්නම්. මේ පෘතුගීසි කාර්යයා